මේ සින්දුව ලියන්නේ මම 9 වසරේදී. ඒ කියන්නේ සෑහෙන කාලයක උඩදී. ඉතින් ඒ කාලේ මං හරි ආසයි ගායකයන්ගේ සින්දු පොතක ලියලා එකතු කරන්න. මගේ විනෝදාංශයක් තිබුණා ඒ කාලේ සින්දු ලියලා පොතක. මං හිතන්නේ ගොඩක් අයට මේක තියෙන්නේ නැති. මට විතරක් නෙවෙයි. ඒ කාලේ ගොඩක් අය කරපු දෙයක්. මේ තියෙන්නේ ඒ සින්දු පොත. මම තාමත් හරි ආදරෙන් පරිස්සම් කරනවා. නේ? එක සින්දු මේකේ එකතුවක් දෙන සෑහෙන සින්දු ප්‍රමාණයක් තියෙනවා. පාරණ සින්දු, අලුත් සින්දු. ඉතින් ඒ කාලේ මට හිතුණා මටත් සින්දුවක් ලියන්න. ඉතින් මම සින්දු කීපයක් ලිව්වා. ඉතින් ලියලා මේ පොතේ තිබුණා සෑහෙන කාලයක් මේ වෙනකම්ම තිබුණා. ඉතින් පහුගිය දවස්වල මට හිතුණා මේ මම ලියපු සින්දුවක් නිර්මාණය කරලා බලන්න ඕන කියලා. ඉතින් මම ඒක නිර්මාණය කරා. බලන්න ලස්සනයිද කියලා. ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න. මගේ තව සින්දු තියෙනවා මම ඒ ටිකක් දාන්නම්. ඉතින් මගේ හිතගන්නපු සින්දු දෙකක් මම නිර්මාණය කරා. මම ඉතින් ඔයාලට අහන්න දානවා. ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න. මග බලන් ඉන්නම් ඔබ එනතුරා දැසේ කඳුළු බොන්නම් දුක ඇතිතුරා දින මාස ගෙවුනත් අවුරුදු ගණනින් මගේ මතකයේ රැඳුනේ ඔබේ සෙනෙහ බැඳුනේ මේද මට මේද මට උරුමේ මගදී හමු වී සෙනෙහ බැඳුනේ අහඹු ලෙසින් සසර ගමනේ එකට යන්නට සිතූ අප සතොසෙන් ආදරෙන් ලං වෙලා සෙනෙහසින් එක් වෙලා සිහින මවමින් සිටියේ අප දෙන්නා මග බලන් ඉන්නම් ඔබ එනතුරා දැසේ කඳුළු බොන්නම් දුක ඇතිතුරා දින මාස ගෙවුනත් අවුරුදු ගණනින් මගේ මතකයේ රැඳුරා ඔබේ සෙනෙහ බැඳුනේ මේද මට උරුමේ නොසිතු විලසෙවෙන් මොවුයේ අපේ ආදරේ එකට ආමග දෙකට බෙදුනේ යලිත් හමුවන්නද කොහේ ආදරෙන් ලං වෙලා සෙනෙහසින් එක් වෙලා සිහින මවමින් සිටියේ අප දෙන්නා මග බලන් ඉන්නම් ඔබ එනතුරා දැසේ කඳුළු බොන්නම් දුක ඇතිතුරා දින මාස ගෙවුනත් අවුරුදු ගණනින් මගේ මතකයේ රැඳුරේ